තියෙන්නේ අපි විසින් ඔබට මැස්සන් පාලනය කර ගැනීම සඳහා හඳුන්වලා දීලා තියෙන ශීර්ෂයක් පරිසර හිතකාමී නිෂ්පාදනය. ඉතින් මේ නිෂ්පාදනයත් අපගේ අනෙකුත් නිෂ්පාදන වගේමයි 100% ස්වභාවික ශාකසාර භාවිතා කරලා තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මැස්සන් පාලනය කර ගැනීම සඳහා නිෂ්පාදනයක් තෝරා ගැනීමේදී ඔබ ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේ වගේ අපි මැස්සන් පාලනය කිරීම සඳහා නිෂ්පාදනයක් භාවිතා කරාම ඒ නිෂ්පාදනයේ වහන මැස්සෝ ආපහු ඇවිල්ලා අපේ ආහාරවල අපේ ශරීරයේ වැහුවොත් ඒක අපිට විස වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මැස්සන් පාලනය කර ගැනීම සඳහා ඔබ පරිසර හිතකාමී නිෂ්පාදනයක් භාවිතා කිරීම අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් ඒ සඳහා හොඳ විසඳුමක් බවට මේ නිෂ්පාදනය පත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ නිෂ්පාදනය ඔබේ නිවසේ, ඔබේ අවන්හලේ, වැසිකිළි පද්ධතිය අවට, ඒ වගේම කසල අංගණවල, කොම්පෝස්ට් අංගණවල, ඒ වගේ ඕනෑම ස්ථානයක ගැවසෙන මැස්සන් පාලනය කර ගැනීම සඳහා ඔබට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනය භාවිතා කරන්න තියෙන්නේ මෙයින් බින්දු කීපයක් දෘಢ මතු පිටකට, ඒ ඉටි කොළයක්, එහෙම නැත්නම් යම්කිසි දැඩි මතු පිටකට, ටයිල් එකේ යම්කිසි තැනකට හරි ඔබට මේක ස්ප්‍රේ කරන්න පුළුවන්. හැබැයි ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ ඔබ මේක ස්ප්‍රේ කරාට පස්සේ ඒක එම ස්ථානෙන් ඉවත් වෙන්නේ නැතුව වෙන්න. ඒ කියන්නේ අපි පෑගිලා කකුලේ ගැවිලා නැත්නම් අතු ගානකොට ඒ වගේ ඉවත් වුණොත් මේකේ තියෙන ඉෆෙක්ට් එක අඩු වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම ඉවත් වෙලා යන්නේ නැතිව රැඳෙන තැනකට ඔබට මේක භාවිතා කරන්න පුළුවන් නම් හොඳයි. එහෙම ස්ප්‍රේ කරාට පස්සේ දින 3ත් 5ත් අතර කාලයක් එහෙම නැත්නම් ඒ ස්ථානයේ මේක තියෙනකන් සාමාන්‍යයෙන් මේකේ ඉෆෙක්ට් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනය 100%ක්ම පරිසර හිතකාමී වෙන හින්දා ඔබට කිසිම බයක් නැතුව මේ නිෂ්පාදනය භාවිතා කරන්න පුළුවන් සහ මේක භාවිතා කරලා විනාඩි 15ක් වගේ යනකොට ඔබට බලා ගන්න පුළුවන් මේ නිෂ්පාදනයෙන් කොහොමද මැස්සන්ව පාලනය වෙන්නේ කියලා. ඉතින් මේ පරිසර හිතකාමී නිෂ්පාදනය ඔබේ නිවසේ ඉන්න කරදරකාරී මැස්සන් පාලනය කරගන්න 100%ක් සාර්ථක විසඳුමක්.